හොඳයි හැමදිනාටම තෙරුවන් සරණයි. අද 2021 වර්ෂයේ ජනවාරි 28 වෙනි බ්‍රහස්පතින්දා ශ්‍රී ලංකා වෙලාවෙන් සවස් 5:30ට අපි එකතු වෙන්නේ ප ဋ ාණ ධර්ම සභාව මගින් මෙහෙයවන අභිධර්ම පාඩමටයි. මේ අභිධම්මාචාර්ය උපාධිමාලාවේ දෙවැනි වර්ෂය සඳහා කෙරෙන දේශනා වලින් කොටසකටයි අද සම්බන්ධ වෙන්නේ. අපි නික්කේප කාණ්ඩයත් ඒ වගේම අට කතා කාණ්ඩයත් අපිට පැහැදිලි කර දීමක් තමයි මෙතන සිද්ධ වෙන්නේ. ඉතින් ඒ සඳහා අප වෙනුවෙන් අනුකම්පාවෙන් සහභාගී වෙන අපේ මංගල ඉදිරිසිංහ මහත්මයාව ඉතාමත්ම ගෞරවයෙන් අපි පිළිගන්නවා මේ ධම් සභාවට. ඒ වගේම මංගල මහත්මයා ඔබතුමාට ඉතාම ගෞරවයෙන් යොමු වෙනවා අද දවසට නියමිත දේශනය පවත්වන ලෙසට. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. හොඳයි. අපි අද දවසේ දේශනේ පටන් ගන්නට කලින් තෙරුවන් නමස්කාර කරලා සිටිමු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සාදු සාදු සාදු. විචිත්තමති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං ප ဋ ාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහානිකමින්සු සුභාචබ්බන්න රන්සියෝ නීලපීතා රත්සේතා මංජිට්ඨාච පභස්සරා තං ලෝකනාතං සුගතං ධම්මං ච දිනසේවිතං සංඝං නිරංගනං සෙට්ඨං නමාමි සිරසාදරං. සාදු සාදු සාදු. හොඳයි, අපි අද දවසේ පාඩම ඊට කලින් මම හිතනවා මෙතන මේ ප ဋ ාණ ධම්ම සභාවෙන් විභාග කරන අය සම්බන්ධ වෙලා ඉන්නවා නම් ඒ අයට පුළුවන් ජනවාරි 30 වෙනතෙක් අයදුම්පත් ඉදිරිපත් කරන්නට ප ဋ ාණ ධම්ම සභාවේ අන්තර්ජාල පිටුවෙන් ඒ සඳහා අයදුම්පත් ඉදිරි කිරීමේ පහසුකම සැලසලා තියෙනවා. බොහෝ දෙනෙක් දැනට අයදුම් කරලා තියෙනවා. තව එවැනි කරන්න ඉන්නවා නම් මේ විදිහට ඉදිරිපත් වෙන්න. විභාගයේ පැවැත්වෙන්නේ පෙබරවාරි 27 28 දවස් දෙක තුලදී. හොඳයි. අපි පාඩමට යමු වෙමු. අද අපි කතා කරන්නේ ගිය සතියේ කතා කළ නික්ඛේප කාණ්ඩයේම තව පොඩ්ඩක් ඉදිරියට අපි කතා කරනවා. නික්ඛේප කාණ්ඩයේ ආයත වෙන්නේ ධම්මසංගණි ප්‍රකරණයේ තියෙන එක කොටසක් හැටියට. ඒ කොටස තුල අදංගු මූලික කාරණා ටික අපි පසුගිය සතියේ කතා කළා. අද අපි අරගෙන බැලුවොත් මතක් කරගත්තොත් ධම්මසංගණිය මේ විදිහට ප්‍රධාන කොටස් හතරකට බෙදුණා. චිත්ත විභක්ති, රූප විභක්ති, නික්ඛේප රාශි, හත්ුද්්වාර එහෙම නැත්නම් අට කතා කියලා. ඒකෙදි චිත්ත විභක්තිය මාතිකා සහ පදභාජනීය හැටියට දෙවිදියකට නැවත විස්තර වෙනවා. ඊළඟට රූප ධර්ම සියල්ල රූප විභක්ති කොටසටත් නික්ඛේප රාශි කියන අපේ මේ මාතෘකාවට අඩංගු කොටස නික්ඛේප රාශිය. එහිදී විස්තර වෙන්නේ අර චිත්ත විභක්තියේ තියෙන මාතිකාවන්ට අදාළව යම් ආකාරයක විස්තර කිරීමක්, කැටි කර දැක්වීමක් තමයි එතනදී සිද්ධ වෙන්නේ. අට කතා කාණ්ඩය තුලදී ඒ නික්ඛේප රාශියෙන් විස්තර කරන ලද ධර්මයන්ට එහෙම නැත්නම් මාතිකා වලින් විස්තර මාතෘකා වශයෙන් හඳුන්වපු ධර්මයන්ට අවශ්‍ය ධර්මතා ටික ගලපලා දෙනවා. මෙන්න මේවයි කියලා උපුටා දක්වලා දෙනවා. ඒ විදිහට තමයි ධම්මසංගණි ප්‍රකරණයේ සැකස්ම තියෙන්නේ. එහි සම්පූර්ණ බණවර ගාන ඔක්කොම තියෙනවා 13ක්. ඒ විදිහට ඒ 13 තියෙන්නේ පෙය්‍යාලං ක්‍රමයට ඒක කෙටි කරලා දක්වලා තියෙන නිසා. එහෙම නැතුව මේ ධම්මසංගණි ප්‍රකරණයේ වගේ පොතක් විස්තර වශයෙන් කරන්න ගියොත් අනන්තයි අප්‍රමාණයි වෙනවා.
ධම්මසංගණී අපිට ඔය පබ්ලිෂ් වෙලා තියෙන පොතත් මාතිකා අතරින් කුසලතිකය විතරක් විස්තර කරන්න යෙදුණු පොතක් විතරයි. ඉතුරු ටික සඳහා එකී ණය ක්‍රමයේ මත අප විසින් ගලපා ගත යුතු බවයි සඳහන් වෙන්නේ. හොඳයි. එතකොට නික්කේප රාශිය කියන්නේ මෙහි තුන්වෙනි කොටස චිත්ත විභක්ති රූප විභක්ති ගාවට එන නික්කේප රාශිය. අපි ඒක තමයි කතා කරමින් හිටියේ. එහි යෙදෙන ණය ක්‍රමය තමයි මේ සඳහන් වෙන්නේ මූලතෝ ඛණ්ඩතෝ ചാපි ద్వාරතෝ ചാපි භූමිතෝ අත්තතෝ ධම්මතෝ ചാපි නාමතෝ ചാපි ලිංගතෝ නික්කිපිත්වා දේසිතත්තා නික්කේපෝති පෞච්චති කියන ගාථාවට අනුව ප්‍රධාන තෝරාගත් මාතෘකා 8ක් යටතේ ධර්මතා 8ක් යටතේ ඒ මාතිකාවල විස්තර වෙන දහම් කරුණු කැටි කර දක්වලා බහාලන ආකාරය තමයි මෙහි තියෙන ණය ක්‍රමය. ඒ කොහොමද ඒව බහාලන්නේ මොනවද ඒකේ තියෙන විශේෂත්වය කියන කොටස අපි ගිය සතියේ සාකච්ඡා කළා. අපි එහිදී පළවෙනි ත්‍රිකයෝ දෙදෙනා ගැන අපි කතා කළා. ඉතින් මේ විදිහට අද අපි මතක් වෙන්නත් එක්ක විපාක ත්‍රිකය ගැන කතා කළොත් එහි යෙදෙනවා විපාක ධම්මා, විපාක ධම්ම ධම්මා, නේව විපාක, න විපාක ධම්ම ධම්මා කියලා පද තුන යෙදෙනවා. දැන් මේ කියන ත්‍රිකය පද තුන කොහොමද නික්කේප කාණ්ඩය තුල විස්තර කරලා තියෙන්නේ අර කියපු පළවෙනිින් කතා කරපු ණය ක්‍රමයේ යටතේ. මූල වශයෙන්, ස්කන්ධ වශයෙන් ආදී කොටගත් ධර්මතා යටතේදී විපාක ත්‍රිකයේ සඳහා මොන ධර්ම දෙතෙන්ට යෙදිලා තියෙන්නේ කොහොමද ඒක යෙදිලා තියෙන්නේ කියලා පොඩි හැඳින්වීමක් අපි කරලා බලමු. දැන් බලන්න මේ තියෙන විපාකා ධම්මා කියන පළවෙනි පදයට නික්කේප කාණ්ඩය සහ අට කතා කාණ්ඩය ඉදිරිපත් කරන අර්ථ විස්තරය. ඡේද 995න් නික්කේප කාණ්ඩය විස්තර කරනවා කතමේ ධම්මා විපාකා කියන තැන කුසලානං ධම්මානං විපාකා කාමාවචරා රූපාවචරා අරූපාවචරා අපරියාපන්නා වේදනක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ ඉමේ ධම්මා විපාකා. එතකොට දැන් මෙතනදී අපිට පේනවා කුසලානං ධම්මානං විපාකා කාමාවචරා රූපාවචරා අරූපාවචරා අපරියාපන්නා භූමි වශයෙන් විස්තර කිරීම එතන පැහැදිලිව පේනවා. ඊළඟට වේදනක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ කියනකොට නාමස්කන්ධ 4 ඉදිරිපත් වෙලා තියෙන වගේ පේනවා. ඒ අනුව ස්කන්ධ වශයෙන්ුත් ඒක විස්තර කරලා දීලා තියෙනවා. මෙහිදී අනිකුත් ධර්මතා සඳහා ගිහිල්ලා නැහැ. මොකද මේ ධර්මතා හාත්පස ආවරණය වෙන පරිදිම මේ පදයට ගලප ගන්න අපහසුතාව තියෙන්න පුළුවන්. ඒ නිසා වෙන්න ඕනේ මෙහි මේ ආකාරයට දක්වලා තියෙන්නේ. අට කතා කාණ්ඩය තුලදී ඒක අවශ්‍ය ධර්මතා ටික උලුපා දක්වනවා. චතුසු භූමිසු විපාකෝ ඉමේ ධම්මා විපාකා. අපි මේ කතා කරන පදය විපාක ධම්ම. ඒකට විපාක ධර්මියෝ කියලා කියන්නේ මොනවද? ඕනෑම භූමියකදී, ඒ කියන්නේ කාම, රූප, අරූප, අපරියාපන්න කියන ඕනෑම තැනකදී ඇති වෙන්න පුළුවන් කර්මයේ නිසාවෙන් ඇතික වෙන්නා වූ විපාකය. එතකොට මෙහිදී එක විශේෂයක් තමයි මේ විපාක ධර්මයේ හැඳින්වීමේදී මේ බලන්න මෙතන ඉදිරිපත් කරලා තියෙන්නේ නාමස්කන්ධ 4 විතරයි. වේදනක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ. ඒ කියන්නේ රූපක්ඛන්ධය මෙහිදී විපාකයේ හැටියට නාමකරණය කරලා නැහැ. ඒක විශේෂ දෙයක්. ඒක ධම්මසංගණී අටුවාවේ ඒ කියන්නේ අත්තසාලනී අටුවාවේ ඒක විස්තර කරනවා පිටුව 395 දී සතර අරූපස්කන්ධය පමණක් විපාක ලෙස පෙන්වලා තියෙනවා. ඒකට දීලා තියෙන උදාහරණය තමයි බීජයට සමාන ලෙසින් තමයි ඵලය උපදින්නේ. දැන් අපි අඹ ඇටයකින් පැල කරලා අරගත්තොත් අපි අඹ කියලා නැවත සලකන්නේ ඒ පැල කරපු අඹ ඇටෙන් එළියට ආපු අංකුරය හෝ ඒකේ පොඩි පැලේ හෝ ඒකේ තියෙන කොළ දළු මල් අතු ඉති ආදී හෝ නෙමෙයි අඹ කියලා අපි සලකන්නේ. නැවත වතාවක් ඒ ගහ ලොකු වෙලා කවදා හරි දවසක ඒ ගහෙන් අර වගේම ගෙඩි හැදුනා නම් අන්න ඒ ගෙඩි තමයි අපි අඹ හැටියට සලකන්නේ. අඹ ඇටයක් හිටවන්නේ අඹ ගෙඩි බලාපොරොත්තුවේ මිසක් කොළ මල් බලාපොරොත්තුවෙන් නෙමෙයි. ඒ නිසාවෙන් බීජ සමාන ඵල කියන තර්කය මත ඒ ණය ක්‍රමයේ මත කර්මයට සමාන වූ ධර්මතාවයේ විපාකය කියලා අර්ථයෙන් තමයි ඉදිරිපත් වෙන්නේ. එහෙමනම් කර්මය කිව්වහම කුසල කර්මය ජවන් සිත්වලදී ඉදිරිපත් වෙනවා. එහෙමනම් ඒ ආකාරයටම විපාකයත් අරමුණක් සහිතව පහළ වෙන්නා වූ නාමස්කන්ධ 4 විතරක් ඉදිරිපත් කරලා තියෙනවා.
තවදුරටත් එතන විස්තර කරනවා රූපයෝ අනාරම්මන හේයින් කර්ම සමාන නොවේති. එහෙයින් කර්මජ රූපයන්ට කර්මජ හෝ උපාදින්නයයි කියලා දක්වනවා මිසක් විපාක කියලා දක්වන්නේ නැති බව අත්සාලනීය විස්තර කරලා දෙනවා. ඒ කියන්නේ දැන් අපි යම්කිසි කර්මයක් කළොත් කාමාවචර කර්මයක් කළොත් කාමාවචර විපාකයක් හම්බ වෙනවා. අපි හිතමුකෝ ඒක කර්මපතයක් බවට පත්වීම නිසා මේ ප්‍රතිසන්දි විපාකයක්ම ලැබුණා කියලා. මේ ප්‍රතිසන්දි විපාකයේදී අපි දන්නවා විපාක සිතක් යම් තැනක පහළ වෙනවා ප්‍රතිසන්දි වශයෙන්. ඒ පහළ වෙන විපාක සිත අර කර්මයේ විපාකයේ හැටියට හඳුන්වන අතරම එසේ පහළ වෙන විපාකයක් සමගම ඇති වෙන්න පුළුවන් එතන චිත්තජ මේ කර්මජ රූප තියෙනවා කටත්තා රූප. ඒ කටත්තා රූපයෝ කර්මය නිසා ඇති වූ ධර්මතා හැටියට අනිවාර්යයෙන්ම පිළිගන්නවා. හැබැයි ඒක විපාකයේ කියන නමින් හඳුන්වන්නේ නැති වගේ තමයි අට කතාව මෙතන විස්තර කරලා දෙන්නේ. දැන් අපි ප ဋ ාණ ප්‍රකරණේ කර්මප්‍රත්‍ය හරි විපාක ප්‍රත්‍ය හරි අරගෙන ඒකේ ප්‍රත්‍ය සහ ප්‍රත්‍යෝත්පන්න ගලපලා බැලුවොත් ඒ දෙතැනදීම කර්මප්‍රත්‍යයේ ප්‍රත්‍යෝත්පන්න අතරත් විපාක ප්‍රත්‍ය ප්‍රත්‍යෝත්පන්න අතරත් කර්මජ රූප කතා කරලා තියෙනවා. කර්මජ රූප අරගෙන තියෙනවා. හැබැයි අර විපාක කියන නමින් කර්මජ රූප හඳුන්වන්නේ නැති වගේ තමයි මෙතනදී අට කතාව විස්තර කරලා දෙන්නේ. හරි. එතකොට මේ විදිහට මේ මංගල මහත්මයා අවසරයි මේ රූප අර ඒක විදේන රූප සංගහෝ කියන තැන නේද? එතනත් කියනව නේද මේ රූපය ගැන කියනකොට අර න හේතු අහේතුකම් කියලා විදිහට ගිහිල්ලා නේව විපාක න විපාක ධම්ම ධම්මා කියලාත් කියනවා නේද? නේව විපාක න විපාක ධම්ම ධම්මා කියලා කියනවා. හරි. හරි. එතනදී සලකන්නේ විපාක කියන දැන් රූප කියන ඒවා ආරම්මන අරගන්නේ නැහැ. අනාරම්මනයි කියන පදනම ඉඳගෙන තමයි මේ කියන අර්ථකථනය අත්සාලනීය ඉදිරිපත් කරන්න කියන එකයි මටත් කියවද්දි තේරුම් ගියේ. ඊළඟට විපාක ධම්ම ධම්මා කියලා කිව්වහම නික්කේප කාණ්ඩයේ එතනදී කියනවා කුසල ධම්මා කාමාවචරා රූපාවචරා අරූපාවචරා අපරියාපන්න වේදනක්ඛන්தோ ප්‍රියාලං විඥානක්ඛන්தோ ඉමේ ධම්මා විපාක ධම්ම ධම්මා විපාක ධම්ම ධම්මා කියලා අපි දන්නවා. එතකොට අරගන්නේ කුසල් සහ අකුසල්නේ. එතකොට ඒ කුසල් භූමි හතර පුරා විහිදෙන්න පුළුවන්. කාම රූප අරූප අපරියාපන්න කියලා. ඒ නිසාවෙන් ඒ හැම කර්මයකටම විපාකයක් ඉදිරිපත් වෙනවා. එහෙමනම් එතන ඒ ආකාරයේ තමයි නික්කේප කාණ්ඩයේ මෙතන 996 ඡේදයෙන් කියන්නේ භූමි වශයෙන් ඒක දක්වලා තියෙනවා. ස්කන්ධ වශයෙන් දක්වලා තියෙනවා. එතකොට කුසල අකුසල ධර්ම කියන එක හැම වෙලාවකම නාමස්කන්ධ හතරෙන් විතරයි දක්වන්නේ. මොකද රූප කියන ධර්ම මේ කියන කුසල් හෝ අකුසල් හෝ බවට නෙමෙයි අපි සලකන්නේ අභිධර්මයේ තුල ඒවා අව්‍යාකෘත ධර්ම. ඊළඟට අට කතා කාණ්ඩයේ විපාක ධම්ම ධම්මා වලට විස්තරය දෙන්නේ චතුසු භූමියසු කුසලං අකුසලං ඉමේ ධම්මා විපාක ධම්ම ධම්මා කියලා. ඒ අනුව චතුසු භූමියසු කුසලං කිව්වහම කුසල් සිත් 21යි අකුසලං කිව්වහම අකුසල් සිත් 12යි. ඒ ටික එතකොට මුළු චෛතසික ගාන 52ම ගන්න පුළුවන් ආදී වශයෙන් එතන අපිට අපි දෙයියාර තහුල ගන්නට පුළුවන්. ඒක අපි සිද්ධ කරලා ඇති මාතිකා ඉගෙන ගන්න වෙලාවේදී කොහොමද ඒවා යන්නේ කියලා. මෙතනදී අපි නික්කේප කාණ්ඩය තුල මේක බලද්දි කොහොමද නික්කේප කාණ්ඩය ඒක විස්තර කරලා තියෙන්නේ අර කියන ධර්ම මූලික ධර්ම කරුණු 8 යටතේ බහා තබලා තියෙන්නේ කොහොමද? ඒ බහා තැබීම හාත්පස ආවරණය වෙන පරිදි දුවිය යුතුයි. ආයේ කොහෙවත් චුට්ටක් ඉතුරු වෙලා අඩුපාඩු මදිපාඩු තියෙන්න බෑ. ඊට සුදුසු ආකාරයෙන් තමයි ඒ අදාළ මාතෘකා 8ක් හොයාගෙන තියෙන්නේ. ඒවා ඒ තැනට යෙදෙන ආකාරයට එයින් කිහිපයක් හෝ දාගෙන තමයි ඒ කියන ආකාරයට කියන දැන් උදාහරණයක් හැටියට කුසල් කියන එක ගත්තා නම් මේ භූමි හතරේ තියෙන නාමස්කන්ධ හතර සැලකුවා නම් ඒවයි තුල තමයි ඒක අඩංගු වෙන්නට ඕනේ. ඊට අමතරව ස්කන්ධ හැටියට සලකන වෙලාවේදී නාමස්කන්ධ හතරෙන් පරිබාහිරව කුසලයක් ගැන අපිට කතා කරන්නට බෑ. හරි මේ නාමස්කන්ධ හතරේ අඩංගු වෙනවා. ඒ ආදී වශයෙන් තමයි එතනදී
ඒ හාත්පස ආවරණය වෙන පරිදි නික්කේප කාණ්ඩය ඒක විස්තර කරගෙන තියෙන්නේ. ඊළඟට අපි තුන්වෙනි පදේ ආරම්භ බැලුවත් ඒත් එහෙමයි. කතමේ ධම්මා නේව විපාකන විපාක ධම්ම ධම්මා කියලා තියෙන තැනදී ඒච ධම්මා කිරියා නේව කුසල නාකුසල නචකම්ම විපාකා සබ්බංච රූපං අසංකතාච ධාතු. අන්න බලන්න. එතනදී දැන් නේව විපාක න විපාක ධම්ම ධම්මා. විපාකෙකුත් නොවන විපාක ඇති කරන ධර්මයොත් නොවන තවත් ධර්මයක් ඉතුරු වෙලා තියෙනවා නම් ඒ අපි ක්‍රියා කියලා හඳුන්වන ක්‍රියාසිට ටික විතරයි. එහෙමනම් ඒ කියන ධර්මතාවය ටික විස්තර වෙන්නේ මෙහෙමයි. ඒච ධම්මා කිරියා නේව කුසලා නා කුසලා. කුසලොත් නොවන අකුසලත් නොවන නච්ච කම්ම විපාකා. කම්ම විපාකයකුත් නොවන. ඒ අනුව කුසල් සිතුත් නෙමෙයි අකුසල් සිතුත් නෙමෙයි විපාක සිතුත් නෙමෙයි. එහෙමනම් ඉතුරුනේ ක්‍රියාසිට ටික. ඊට අමතරව සබ්බංච රූපං රූප 28 මෙතෙන්ට අඩංගු කරලා පෙන්වුවා අසංකතච්ච ධාතු කියන ටික නිර්වාණය මෙතෙන්ට අඩංගු කරලා පෙන්වුවා. ඒ ටික තමයි නේව විපාක න විපාක ධම්ම ධම්මා කියලා විස්තර කරන්නට තියෙන්නේ. එතකොට බලන්න දැන් එතනත් අර කියන කරුණු 8 යටතේ ගොනු කරපුවාම ආයේ කාටවත් හිඩසක් තියන්න බැරි විදිහට ධර්මතා ටික ගොනු කරලා පෙන්වලා දීලා තියෙනවා. අට කතා කාණ්ඩයත් ඒ විදිහටම තිස්ස භූමිසු කිරියාව්‍ය කතං රූපංච නිබ්බානංච ඉමේ ධම්මා නේව විපාක න විපාක ධම්ම ධම්මා කියලා එතනදි විස්තර වුණා. අපි අභිදේය අර්ථය හුලුවොත් ක්‍රියාසිට 20යි එහි යෙදෙන චෛතසික 35යි රූප 28යි නිවනයි කියලා මේක පැහැදිලිව අපිට අරගන්නට පුළුවන්. දැන් ඉතින් මේ විදිහට මේ නික්කේප කාණ්ඩය ඒ ත්‍රිකයේ පද අරගෙන ඒ පදය හාත්පස ආවරණය වෙන පරිදි ඒ තැනට සුදුසු ආකාරයට අර කියන කරුණු 8 යටතේ බහා දක්වලා පෙන්නනවා. මේ ණය ක්‍රමේ තමයි ඉතින් ඉදිරි ටික 22 යටතේත් දුක 100 යටතේත් සුත්තන්ත මාතිකා 42 යටතේත් යන ණය ක්‍රමයේ වෙන්නේ. ඉතින් අපි මාතිකා විස්තර කරද්දී මේවා එකින් එක විස්තර කරපු නිසා දැනට අපි කතා කරන්නේ නික්කේප කාණ්ඩය ගැන පොදුවේ අදහසක් නිසා මම දැන් ඊළඟට සාකච්ඡා කරන්නම් මේ නික්කේප කාණ්ඩයේ තුල විශේෂයෙන් උපුටා දක්වලා පෙන්වන්න පුළුවන් ධර්මතා මොනවද තියෙන්නේ කියලා. හරි මොකද විභාග කරන අය ඉන්නවා නම් ඒගොල්ලන්ට ඒක වැදගත් වෙන නිසා මම මේ පැත්තට පොඩ්ඩක් වැඩි අවධානයක් යොමු කරලා ඉදිරි ස්ලයිඩ්ස් ටික මම කතා කරන්න. දැන් අපි ගත්තොත් සංකිලෙට්ට සංකිලේසිකා ධම්මා කියන සංකිලේශ ත්‍රිකයේ පළවෙනි පදේ අරගෙන බැලුවොත් ඒකේ විස්තර වෙනවා කතමේ ධම්මා සංකිලිට්ට සංකිලේසිකා කියන පදේ විස්තර කරන තැන තීනි අකුසල මූලානි ලෝභෝ දෝසෝ මෝහෝ තදේ කට්ටාච කිලේසා තං සම්පයුක්තෝ වේදනක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ තං සමුට්ඨානං කාය කම්මං වචී කම්මං මනෝ කම්මං ඉමේ ධම්මා සංකිලිට්ට සංකිලේසිකා මේ විදිහට කියන තැන තීනි අකුසල මූලානි ලෝභෝ දෝසෝ මෝහෝ තදේ කට්ටාච කිලේසා කියලා හඳුන්වන තැන අන්න එතනදී හඳුන්වන තදේ කට්ටා කියන වචනය හත්සාලනිය තුල තවදුරටත් විස්තර කරලා තියෙනවා ඒක සහජයේ කට්ට හැටියට විස්තර කරගන්න කියලා. ඒ කියන්නේ ওই තදේ කට්ටා කියන වචනය අර්ථ තුනකට ඉදිරිපත් කරලා පෙන්නලා තිබුණා. තදේ කට්ට කියලා සාමාන්‍ය පොදු අර්ථය ගත්තොත් ඒකෙන් එන්නේ එක් තැනක ඇති කියන අදහස. එක් තැනක යෙදිලා තියෙන කියන ලෝභ දෝෂ මෝහ තදේ කට්ටාච කිලේසා. ඒ ලෝභ දෝෂ මෝහ යෙදිලා තියෙන තැන තියෙන අනිකුත් කිලේශ ධර්ම කියන අදහස. සහජයේ කට්ට කියලා කිව්වොත් ඒක පොඩි සංක්ෂිප්ත කිරීමක් කරලා පෙන්නනවා එක් සිතක සිටියේ කියන අදහස. එතකොට සහජයේ කට්ට කිව්වොත් එක් සිතක තියෙන සහජාත ධර්ම ගැන විතරයි එතනදී කතා කරලා තියෙන්නේ. එහෙමනම් සංකිලිට සංකිලේසිකා ධර්ම කතා කරන තැන තීනි අකුසල මූලානි ලෝභ දෝෂ මෝහ තදේ කට්ටාච කිලේසා කිව්වහම එකී අකුසල සිත්වල සංප්‍රයුක්තව යෙදිලා තියෙන අකුසලයන් කෙලෙස් දහම් ගැනයි එතනදී කතා කරන්නේ. එතකොට එතන සහජයේ කට්ට කියලා පින්නුවේ එක් සිතක යෙදිලා තියෙනවා කියන අදහස. ඔයිට අමතරව යෙදෙන ඊළඟ තුන්වෙනි අර්ථකථනය තමයි පහානේ කට්ට කියන එක.
එතකොට එක පුද්ගලයෙකු සතුව එක පුද්ගලයෙකු කෙරෙහි කොහොමද අකුසලයේ පිහිටුවේ කියලා විස්තර වෙන තැන. දැන් එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් පහානේ කට්ට කියන්නේ එක් පුද්ගලයෙකු තුලනේ. එහෙමනම් ඒ පුද්ගලයාගේ එක සිතක් ඇති වෙන වෙලාවකදී සහජයේ කට්ටියත් එතනම තියෙනවා කියලා ඒක හරි. එක් පුද්ගලයෙකුගේ එක සිතක් ඇති වෙන වෙලාවකදී එම සිත තුල තියෙන චෛතසික කතා කරද්දී ඒ කතන්දරේ හරි. ඒ අනුව ඒ වෙලාවේදී ඒක පහානේ කට්ටිය සහජයේ කට්ටියත් වෙනවා. හැබැයි පහානේ කට්ට කියන විශේෂ පදය විශේෂයෙන් ඉදිරිපත් කරන්නේ එක පුද්ගලයෙකු තුල විවිධ අවස්ථා ගැන කතා කරන අපි උදාහරණයක් අරන් බලමු. අපි ගත්තොත් දස්සනේන පහතබ්බා කියන පදේ අරගෙන බැලුවොත් නික්කේප කාණ්ඩයේ ඡේද 1010 කතමේ ධම්මා දස්සනේන පහතබ්බා. ඒ කියන්නේ දස්සන ත්‍රිකය විස්තර කරන තැන පළවෙනි පදයේ දස්සනේන පහතබ්බා. එතන විස්තර වෙන්නේ තීනි සංයෝජනානි සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසෝ ආදී ලෙසින් ඡේද 1010 විස්තර කරලා ඊළඟට එතන විස්තර කරපු තීනි සංයෝජනානි සක්කාය දිට්ඨිය විචිකිච්ඡාව සීලබ්බත පරාමාස කියන සංයෝජන ධර්ම තුන වෙන වෙනම විස්තර කරලා දෙනවා ඊළඟ ඡේද තුනේ. ඒ කියන්නේ ඡේද 1011 දී සක්කාය දිට්ඨිය විස්තර කරලා දෙනවා. 1012 දී විචිකිච්ඡාව විස්තර කරලා දෙනවා. 1013 දී සීලබ්බත පරාමාසය විස්තර කරලා දෙනවා. දැන් ඊළඟට කියනවා මේ විදිහට මේ තියෙන තීනි සංයෝජනානි සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාසෝ ඉමානි තීනි සංයෝජනානි තදේ කට්ටාච කිලේසා තං සම්පයුක්තෝ වේදනක්ඛන්தோ පියාලං විඥානක්ඛන්தோ තං සම්මුට්ඨානං කාය කම්මං වචී කම්මං මනෝ කම්මං ඉමේ ධම්මා දස්සනේන පහතබ්බා කියලා දීර්ඝ වශයෙන් එක විස්තර කරලා පෙන්නනවා. මෙතනදිත් කියනෝනේ තදේ කට්ටාච කියලා. අන්න බලන්න දැන් එතන තදේ කට්ටාච කියන එක පැහැදිලිවම පහානේ කට්ටය. ඒ කියන්නේ එක පුද්ගලයෙකු කෙරෙහි යෙදලා තියෙන අවස්ථාව. මොකද සක්කාය දිට්ඨියයි විචිකිච්ඡාවයි සීලබ්බත පරාමාසයයි කියන තුනම එකම තැනක යෙදෙන්නේ නැහැ. මොකද විචිකිච්ඡා සිතේ දිට්ඨිය යෙදෙන්නේ නැති නිසා. හරි? සක්කාය දිට්ඨියම එක ස්වභාවයක් තමයි සීලබ්බත පරාමාස කියන්නේ. කියන්නේ දිට්ඨියේම එක ස්වභාවයක් තමයි සීලබ්බත පරාමාසය කියන්නේ. නමුත් විචිකිච්ඡාව කියන එක වෙනත්ම සිතක ඇති වෙන්න ඕන දෙයක්. නමුත් මේ දස්සනේන පහතබ්බ කියන අවස්ථාවේදී සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේ ධර්මතා තුන වෙන වෙනම හඳුන්වද්දී එහෙමනම් ඒක වෙන වෙනම සිත් වශයෙන් ඇති වෙන තැන්. නමුත් භාවිතා කරලා තියෙන වචනේ තදේ කට්ටාච කිලේසා කියන එකමයි. තීනි සංයෝජනානිට සම්බන්ධව තදේ කට්ටාච කිලේසා. එහෙම තැනකදී ඒක පහානේ කට්ට කියලා විශේෂයෙන් අර්ථ දක්වනවා අත්සාලනිය තුලදී. සමුච්ඡේද ප්‍රහාණය වෙන මාර්ගසිතේදී මේ ඔක්කොම එකට ප්‍රහාණය වෙන එක වෙනම කතාවක්. නමුත් මේ විස්තර කරන තැනදී ඒ තීනි සංයෝජනානිට සම්බන්ධ වූ කිලේසා කියන තැනදී ඒ කිලේශය වෙන වෙනම ඇති වෙන වග ඒ සිතට අනුරූපව වෙන වෙනම ඇති වෙන වග පෙන්වා දීමට ඒක පහානේ කට්ට කියලා විශේෂ නමකින් හඳුන්වලා දීලා තියෙනවා. ඒ තමයි නික්කේප කාණ්ඩයේ තවත් ආකාරයක ගුණයක්. එහෙම නැත්නම් ඒකේ යෙදිලා තියෙන ක්‍රමයක් අපිට පෙන්වන්න පුළුවන් වෙන්නේ. ඊළඟට බැලුවොත් දැන් යම් කිසි ධර්මතාවයක් විස්තර කරනකොට තනි ඡේදයකින් නැතුව ඡේද කීපයකින් උනත් මේ දැන් විස්තර කරලා තිනවා. දැන් උදාහරණයක් මේ දස්සනේන පහතබ්බා කියන ධර්මය තනි ඡේදයකට නෙමෙයි ඡේද කිහිපයක් පුරාවට හරි ගිහිල්ලා ඒක නිවැරදිව විස්තර කරලා දෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් තව ධර්මතාව විස්තර කරද්දී කොහොමද හාත්පස ආවරණය වෙන පරිදි එක දක්වන්නේ. දැන් බලමු අරකටම අදාළව සක්කාය දිට්ඨිය කොහොමද විස්තර කළේ. විගත ඡේදයක් ඉදිරිපත් කරලා 1011 එතන ඉඳන් පළවෙනි කොටසෙන් ඒ ඡේදයේ පළවෙනි කොටසෙන් කියනවා මේ සක්කාය දිට්ඨිය ඇති කරගන්න පුද්ගලයා කොයි වගේ පුද්ගලයෙක්ද. ඊළඟ මැද කොටසෙන් කියනවා ඒ පුද්ගලයා ඇති කරගන්න මේ සක්කාය දිට්ඨි ස්වභාවය මොකක්ද කියලා ඊළඟට පෙන්වනවා. තුන්වෙනුව තමයි ඔන්න කියන්නේ එවැනි වූ සක්කාය දිට්ඨියක් යම් තැනක පවතිනවා නම් එවැනි වූ දිට්ඨිකාන්තාරයක අතරමං වෙලා නම් ඉන්නේ අන්නේ ස්වභාවය තමයි සක්කාය දිට්ඨි කියලා කියන්නේ කියලා අවස්ථා තුනකින්. දැන් බලන්න මෙතන මේ විස්තර කිරීම ඉතා ලස්සනට බොහොම පැහැදිලිව මේ පුද්ගලයා හඳුන්වලා දීලා ඊළඟට ඒ සක්කාය දිට්ඨියට
හේතු භූත වන කාරණා ටික පෙන්නලා දීලා අන්න ඒ පැහැදිලි කිරීම කරලයි එවැනි දිට්ඨි ස්වභාවය සක්කාය දිට්ඨිය කියලා හැඳින්වුවේ. මේක පොඩ්ඩක් අපි තේරෙන්න යන විදිහට තව ටිකක් සරල කරලා බැලුවොත් පළමුවෙන්ම කලේ පෘථග්ජනයා හඳුන්වලා දුන්නා. අශෘතවත් පෘථග්ජනයා විස්තර කිරීමේදී තමයි මේ අශෘතවත් මේ පෘථග්ජනයා කියන එක යොදන්නේ. සුතවත් බොහෝ වෙලාවට නම් එයා ආර්ය ශ්‍රාවක කියලා හඳුන්වන තැන තමයි සබ්බාසව සූත්‍රයේ වාගේ තැනකදීම දකින්න පුළුවන් වෙන්නේ. දැන් එයාගේ ලක්ෂණ මොනවද? ආර්යයන් නොදක්නාසුළු වූයේ, ආර්ය ධර්මයේහි අකෝවිද වූයේ, ආර්ය ධර්මයේහි අවිනීත වූයේ. ඒ තමයි ඒ කියන අශෘතවත් පෘථග්ජනයාගේ ස්වභාවය. නැවත වතාවක් ඒක උද්දීපනය කරමින් ආයෙත් කිව්වා සත්පුරුෂයන් නොදක්නාසුළු වූයේ, සත්පුරුෂ ධර්මයේහි අකෝවිද. අකෝවිදයි කිව්වේ අදක්ෂයි. සත්පුරුෂ ධර්මයේහි අවිනීත වූයේ. මේ විදිහට ගැඹුරු දහමක් ඉගෙන ගන්නට අකමැති සත්පුරුෂ, ඒ කියන්නේ ස්වාමින් වහන්සේලා හෝ කල්යාණ මිත්‍ර ඇසුරක් හෝ අකමැති මෙවැනි පුද්ගලයන් අපිට සමාජයේ ඕන තරම් හම්බ වෙනවනේ. එතකොට පළමුවෙන්ම කලේ ඒ පුද්ගලයාව හඳුන්වලා දුන්න මෙන්න මෙවැනි පුද්ගලයෝ ඉන්නවා. එතකොට මෙවැනි පුද්ගලයා එහෙම ඉන්න එකේ මොකද්ද වැරැද්ද? ඊළඟට පෙන්වන්නේ වැරැද්ද. මෙවැනි පුද්ගලයෝ රූපය ආත්මයයි කියලා ගන්නවා. රූපං අත්තතෝ සමනුපස්සති. එතකොට ඒක දෘෂ්ටි වශයෙන් අරගන්නවා. එහෙම නැත්නම් ආත්මය රූපවත් කොට අරගන්නවා. මේ ආදී වශයෙන් 20 ආකාරයක සක්කාය දිට්ඨිය ගොඩනගෙන හැටි මේ අනුව පෙන්වලා දුන්නා ඊළඟට. හරිද? එහෙම පෙන්වලා දීලා ඊළඟට තමයි විස්තර කරලා පෙන්නුවේ මේ ආකාරයේ තියෙන 20 ආකාර සක්කාය දිට්ඨිය කොහොමද දෘෂ්ටියක් වෙන්නේ කියන එක. දැන් උදාහරණයක් ගත්තොත් රූපං අත්තතෝ සමනුපස්සති කියලා සුද්ධ රූපයම ආත්මයයි කියන ස්වභාවය. ඊටඟට තියෙන 7 ආකාරයේම අරූපය ආත්මයයි කියලා ගන්න ස්වභාවය. ඊළඟ තියෙන 12 ආකාරය රූපාරූප මිශ්‍රව වර්ධවා ගන්න ස්වභාවය. ඒ අනුව තමයි උච්ඡේද දෘෂ්ටි 5ක් හැටියටත් සාස්වත දෘෂ්ටි 15ක් හැටියටත් මේ කියන අශෘතවත් පෘථග්ජනයා තමා දකින ගන්න අරමුණත් සමග මේ කියන දෘෂ්ටි කාන්තාරයේ පැටලිලා ඉන්න ස්වභාවය විස්තර කළේ. දැන් බලන්න මෙතන නික්කේප කාණ්ඩය ඉතා සාර්ථකව ඉතා පැහැදිලිව මේ ධර්මතා එකින් එක විස්තර කරලා හාත්පස ආවරණය වෙන පරිදිම දක්වලා තිබීම නික්කේප කාණ්ඩයට සුවිශේෂ. ඒක ඇත්තටම බුදුරජාණන් වහන්සේගේ දේශනා විලාසයක්ම තමයි. නමුත් ඒක නික්කේප කාණ්ඩය තුල මෙවැනි උදාහරණ තුලින් ඉතා පැහැදිලිව අපිට විස්තර කරලා දෙන්නට පුළුවන්. ඒකත් නික්කේප කාණ්ඩයේ තියෙන විශේෂත්වයක් හැටියට විභාගයකට එහෙම අපිට උලුප්පා දක්වන්නට පුළුවන්. ඊළඟට තව විශේෂ පැත්තක් ගත්තොත් නික්කේප කාණ්ඩය තුල අපිට දකින්නට පුළුවන් එකම ණය ක්‍රමයේ සිටිමින් විවිධ ධර්මතා විස්තර කරන ආකාරය. මේ බලන්න. දැන් ඔන්න අපි ගත්තොත් ඡේද 1014 කතමේ ධම්මා භාවනාය පහතබ්බා. දැන් අපි ඉස්සෙල්ලා කතා කළේ දස්සනේන පහතබ්බනේ. එතකොට ඊළඟට මම ගත්තොත් භාවනාය පහතබ්බා කියන එකේදී මේ පදේ විස්තර කරනවා. දැන් දස්සනේන පහතබ්බා වලදී කිසියම් ධර්ම කොටස් තුනක් සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන ධර්මතා තුන අරගෙන පෙන්නවා. ඒක එතනදී දර්ශනයෙන් ප්‍රහාණය වෙනවයි කියලා. ඊළඟට භාවනාය පහතබ්බා කියන තැන පටන් ගන්නවා අවශේෂෝ. ඒ කියන්නේ අර කලින් පදේ කතා කරපු කෙලස් ටික හැර ඉතුරු ටික ගැනයි දැන් මෙතන කතා කරන්නේ. එතන මොනවද ඉතුරු වෙලා තියෙන්නේ? ලෝභෝ දෝසෝ මෝහෝ තදේ කට්ටාච කිලේසා තං සම්පයුක්තෝ වේදනක්ඛන්தோ පෙය්‍යාලං විඥානක්ඛන්தோ තං සමුට්ඨානං කාය කම්මං වචී කම්මං මනෝ කම්මං. අන්න ඒ ටික තමයි ඉතුරු වෙලා තියෙන්නේ. එතකොට ඒ ටික තමයි මේ ධම්මා භාවනාය පහතබ්බා කියලා එහෙනම් යෙදෙන්නේ. එතකොට බලන්න භාවනාය පහතබ්බා කියන ධර්මතාවය ඉදිරිපත් කරන්නට ඒ යොදපු ආකාරය මේකම අපිට දකින්නට පුළුවන් ඡේද 990 දී කතමේ ධම්මා අකුසලා කියලා හඳුන්වපු තැන කුසල ත්‍රිකයේ දෙවෙනි පදයේ හඳුන්වපු තැනදී එතන බලන්න කොහොමද කිව්වේ තීනි අකුසල මූලානි ලෝභෝ දෝසෝ මෝහෝ තදේ කට්ටාච කිලේසා සම්පයුක්තෝ තං සම්පයුක්තෝ වේදනක්ඛන්தோ සංඤක්ඛන්தோ සංකාරක්ඛන්தோ විඥානක්ඛන්தோ තං සමුට්ඨානං කාය කම්මං වචී කම්මං මනෝ කම්මං හිමේ ධම්මා අකුසල.
දැන් එකම ණය ක්‍රමයේ තුල ඉඳගෙන නෙමෙයිද මේ දෙකම විස්තර වෙලා තියෙන්නේ. බලන්න. අකුසල කියන තැනදී තීනි අකුසල මූලානි කියලා පටන් අරගත්තා. පටන් අරගෙන ලෝභ දෝෂ මොහ ආදී වශයෙන් විස්තර කරලා පෙන්නවා. එතනදී කුසල් මුල් වශයෙන් පෙන්නවා, ස්කන්ධ වශයෙන් පෙන්නවා, කම්මද්්වාර වශයෙන් පෙන්නවා. ඒ ධර්මතාවයම තමයි භාවනායේ පහතබ්බා කියන තැනදිත් යොදලා තියෙන්නේ. නාම වශයෙන් ලෝභ දෝෂ මොහ කියලා මේ තුනම පෙන්නවා. ඊට පස්සේ ස්කන්ධ වශයෙන් පෙන්වලා දුන්නා. කම්මද්්වාර වශයෙන් පෙන්වලා දුන්නා. වෙනසකට තියෙන්නේ භාවනායේ පහතබ්බා කියන තැනදී අවශේෂෝ කියන වචනේ පාවිච්චි කළා. මොකද ඊට කලින් අපි එකක් කතා කරලා තිබුණා. එතෙන්ට කොටසක් ගිය නිසා. ඒක අමතක කරලා ඊටු ටික විතරක් අපි සැලකුවා නම් අපිට කුසල ත්‍රිකයේ අකුසලයේ කතා කරමු තැන ඉදිරිපත් වූ ණය විදිහත් භාවනායේ පහතබ්බේදී එතන තියෙන කෙලෙසය ප්‍රහාණය කරන කෙලෙස ටික හඳුන්වන ඉදිරිපත් කරපු ණය ක්‍රමයක් එකම වචන ලයිස්තුවක් තමයි ගිහිල්ලා තියෙන්නේ. මේ ආදී වශයෙන් තමයි අපිට නික්කේප කාණ්ඩයේ විශේෂ තැන් උලුප්පා දක්වන්නට පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ අපි බලමුකෝ තවත් එකක්. කොහොමද චිත්තුප්පාද කාණ්ඩය තුල දැන් හේතු කියන එක විස්තර කරන්නේ. දැන් මම ඔන්න අරගන්නවා චිත්තුප්පාද කාණ්ඩය තුල හේතු විස්තර කරන විදිය. ඔන්න දැන් ඔයගොල්ලන්ට මේකෙන් තේරෙනවා බැරි වෙලාවක්වත් නික්කේප කාණ්ඩේ නොතිබුණා නම් එහෙම අපි පැටලෙන තැන. හරිද? චිත්තුප්පාද කාණ්ඩය තුලදී හේතු විස්තර කරලා දෙනවා. ඡේද ඉස්සරලම් මේක හම් වෙන්නේ ඡේද 103 ඉඳලා 106 වෙනකන් කාමාවචර පළවෙනි කුසල සිත හඳුන්වනවා. ඒක ඒ හඳුන්වලා දීලා ඇවිල්ලා ඊට පස්සේ කොට්ටාස වාරේ පටන් ගන්නවානේ. ධම්මවවත්තාන වාරයේදී මේ ධර්මතා හඳුන්වලා දීලා ඇවිල්ලා ඊට පස්සේ කොට්ටාස වාරේ පටන් ගන්න තැනදී එතන ඉඳන් කියනවනේ තයෝ කතමේ තස්මින් සමයේ තයෝ හේතු. එතනදී අර කොට්ටාස වාරේ පටන් ගන්න මුල ඡේදයේ ඒ කොට්ටාසය හඳුන්වන තැන හඳුන්වලා දෙන්නේ හේතු තුනක් තියෙනවා කියලානේ. එතකොට මේ හේතු තුන විස්තර කරනවානේ ඡේද 103 දී. ඒ විස්තර කරන තැන ඔන්න විස්තර කරන්නේ කොහොමද? කතමේ තස්මින් සමයෝ තයෝ හේතු හොಂತಿ. අලෝභෝ අදෝසෝ අමෝහෝ. එච්චරයි. ඊට පස්සේ ඡේද 104 දී අලෝභය විස්තර කළා. 105 දී අදෝසය විස්තර කළා. 106 දී අමෝහය විස්තර කළා. කරලා කිව්වා ඉදන් තස්මින් සමේ තයෝ හේතු හොಂತಿ කියලා හේතු තුනයි කියන කාරණාව පළවෙනි කුසල සිත සඳහා ඔන්න විස්තර කරලා පෙන්නවා. ඊළඟට හම්බෙන සීලුම කුසල් සිත් සඳහා තේයාලං ක්‍රමයෙන් ගියා මිසක් මේට අමුතුවෙන් දෙයක් අලුතෙන් එකතු කළේ නැහැ. හරිද? දැන් අකුසලයේ ගැන කිව්වොත් ඒත් ඉතින් ඔය විදිහටම තමයි අකුසලයේ ගැන කතා කරද්දි කතා කළේ ද්වේ හේතු කියලා. ඇයි අකුසල සිතකදී එකවරකට දෙන්නේ හේතු දෙකයි. ඒ නිසා ලෝභය, ද්වේෂය හෝ ලෝභය එහෙම නැත්නම් දෝෂය නැහැ. ලෝභයයි, මෝහයයි හෝ දෝෂයයි, මෝහයයි කියන ධර්මතා දෙක ඒ තැනට අනුකූලව විස්තර කරලා පෙන්වුවා. ඒ සඳහා ඡේද 390 391 419 කියන ඡේද යෙදිලා තියෙනවා. 390 දී මම හිතන්නේ ලෝභය විස්තර වෙන්න ඕනේ. 391 දී මෝහය විස්තර වෙන්න ඕනේ. 419 දී ද්වේෂය විස්තර වෙන්න ඕනේ. ඉස්සර ලෝභ මූල සිත් විස්තර කළේ ඒ ආදි වශයෙන්. දැන් මෙතනින් එහාට ධම්මවවත්තන වාරයේ තුලදී හේතු ධර්ම විස්තර වීමක් වෙලා නැහැ. හරිද? දැන් බලන්න නික්කේප කාණ්ඩය තුලදී. නික්කේප කාණ්ඩයේදී ඡේද 1058 හේතු ගොච්ඡකයේදී විස්තර කරන තැනදී කතමේ ධම්මා හේතු. අන්න බලන්න එතන තියෙන විස්තරය. තයෝ කුසල හේතු, තයෝ අකුසල හේතු, තයෝ අව්‍යාකත හේතු, නව කාමාවචර හේතු, ච රූපාවචර හේතු, ච අරූපාවචර හේතු, ච අපරියාපන්න හේතු. අන්න බලන්න ಜಾති හැටියට වෙන් කරලා පෙන්නවා. ಜಾති තුනකට බෙදලා පෙන්නවා එතනදී. කුසල, අකුසල, අව්‍යාකෘත හේතු ඉදිරිපත් කරලා පෙන්නවා. ඊට අමතරව භූමි වශයෙන් කොහොමද ඒවා වෙන්නේ කියලා. කාම භූමියේදී හේතු 9ක් යෙදෙන විදිය, රූප, අරූප සහ අපරියාපන්න වලදී හේතු 6ක් යෙදෙන විදිය. ඒ විදිහට බෙදා පෙන්වීමක් අපිට දකින්න ඉගෙන ගන්න හම් වෙන්නේ නික්කේප කාණ්ඩය තුලදී. අන්න ඒකත් නික්කේප කාණ්ඩයේදී විශේෂත්වයක්. ඒ අනුව තමයි ඡේද 1059 දී කුසල හේතු ටික විස්තර කළා. මොනවද? අලෝභ අදෝසෝ අමෝහ. අන්න ඒක විස්තර කරලා අර කලින් 103 ඡේදයේ තිබිච්ච ආකාරයට ඒක නැවත ගලපලා පෙන්නවා. ඒ විදිහටම 1063 දී තයෝ අකුසල හේතු. ලෝභෝ දෝසෝ මෝහෝ කියලා අර
ඡේද 300 400 ගණන් වල තිබිච්ච අකුසල ලෝභ දෝෂ මෝහ කාරණා ටික මෙතෙන්ට ගලපලා පෙන්නවා. මේ විදිහටම ඡේද 1067 දී අව්‍යාකෘත හේතු කියලා අලුතෙන් ඉදිරිපත් කරලා පෙන්නවා අව්‍යාකෘත හේතු වෙන්නේ කොහොමද කියලා. මේ විදිහටම භූමි වශයෙන් පෙන්වද්දී කාම භූමියේ නව ආකාර නව හේතුවක් යෙදෙන්නේ කොහොමද කියන එකත් පෙන්වනවා. මේ විදිහට නික්කේප කාණ්ඩය තුලදී දීර්ඝ විස්තරයක් හැටියට ඒක ಜಾති වශයෙන් බෙදලා භූමි වශයෙන් බෙදලා මේක පැහැදිලිව පෙන්වලා දුන්නා වෙන්න මේ හේතු ධර්ම මේ විදිහට යෙදෙනවා කියලා. ඒකත් නික්කේප කාණ්ඩේ විශේෂ දක්ෂතාවයක් හැකියාවක් ගුණාංගයක් කියලා අපිට ඉදිරිපත් කරන්නට පුළුවන්. ඊළඟට දැන් මේවා විභාග වලට අහලා තියෙනවා මේ විදිහටම. ඒකයි ඒවා විශේෂයෙන් අපි ගලපලා පෙන්වන්නේ. ඊළඟට තව ආරම්භ බැලුවොත් විවිධ ධර්ම ප්‍රභාවයන් කොහොමද අපි දක්වන අපි පැටලෙන තැන් දිගහැරලා තියෙන්නේ කොහොමද කියලා මේ බලන්න. කතමේ ධම්මා සනිදස්සන ඡේද 1092 දී. රූපායතනං ඉමේ ධම්මා සනිදස්සන. අපි සාමාන්‍ය කෙනකින් ඇහුවොත් සනිදස්සන එහෙම නැත්නම් දකින්න පුළුවන් දේ මොනවද කියලා ඇහුවොත් ටක් ගාලා කියයි ඇහැ කියලා. නමුත් අපිට මේ නික්කේප කාණ්ඩේ ඉතා පැහැදිලිව පෙන්නලා දෙනවා කතමේ ධම්මා සනිදස්සන රූපායතන. ඒක චක්කායතනෙ නෙමෙයි රූපායතන. එලින්ම නිශ්චිතවම කියලා දෙනවා මේ ධම්මා සනිදස්සන එච්චරයි. අය වෙන එකතු කරන්න හෝ අඩු කරන්න හෝ නැහැ අනිත් ඔක්කොම අනිදස්සනයි රූපායතනෙ විතරක් සනිදස්සනයි. මේ විදිහෙන් බලන්න ඡේද 1099 දී කතමේ ධම්මා ලෝකුත්තරා. අපරියාපන්නා මග්ගාච මග්ග පලානිච අසංකතාච ධාතුයි මේ ධම්මා ලෝකුත්තරා. හරිද? දැන් එතකොට මෙතන නව ලෝකෝත්තර ධර්ම 9 විතරයි විස්තර කළේ. එතනින් එහාට තව එකක් ලෝකෝත්තර නැහැ. එතකොට බුදුහාමුදුරුවන්ගේ දැන් ඔහම පේන්න ඉන්නවා රස්මාලාව, ශරීරය. මේවා ලෝකෝත්තර නැද්ද? නැහැ. පැහැදිලිව අර ඒ ධර්ම ස්වභාවය පැහැදිලිව කැටි කරලා ස්ලයිස් කරලා පෙන්නලා දීලා තියෙනවා මෙන්න මෙච්චරමයි කියලා. බලන්න ඊළඟට ඡේද 1101 කතමේ ධම්මා ආසවා. චත්තාරෝ ආසවා කාමාසෝ භවසෝ දිට්ඨාසෝ අවිජ්ජාසෝ. මෙන්න මේ ස්වභාව හතර විතරයි මේ විදිහට අපිට ආසව කියලා අපි අරගන්නේ මත් කරන අර්ථයෙන්. වෙන කෙතෙක් අකුසල තිබුණත් අපි සසර පුරාවට පැහැදිලිව මත් කරවලා ඉදිරිපත් වෙන ස්වභාව මෙච්චරයි. මේ ආදී වශයෙන් අර ඒ ධර්මතාවය බොහොම සංක්ෂිප්ත කරලා කැටි කරලා ආයේ පිට පයින්න බැරි වෙන විදිහට නිශ්චිතව දක්වලා තියෙන ස්වභාවයක් අපිට මේ නික්කේප කාණ්ඩයෙන් උක්තා දක්වන්නට පුළුවන්. මේ වගේම ස්වභාව තව අපිට හම්බ වෙනවා පඤ්ඤපුච්චකේ කරද්දී එතකොට ඒ වගේ තැන් තව කිහිපයක් තියෙනවා. නමුත් අපි ධම්මසංගණිය තුල පළවෙනි වතාවට අපි මේවා දකින්නේ මේ විදිහට නික්කේප කාණ්ඩයේ තුලදී. ඊළඟට අපි තව පැත්තක් අරන් බලමු. පරමාර්ථයේ විද්‍යාමානානායු මෙතනත් පොඩි විශේෂයක් තියෙනවා. දැන් බලන්න ඡේද 1234 කතමේ ධම්මා කිලේසා දස කිලේශ වස්තුනි ලෝභ දෝසෝ මෝහෝ මානෝ දිට්ඨි විචිකිච්ඡා තීනං බුද්ධච්ඡං අහිරිගං අනුත්තප්පං. මෙතන ඉදිරිපත් කළේ දස කිලේශ වස්තුනි වස්තු ස්වරූපයෙන් තමයි ඉදිරිපත් කළේ. මොකද කිලේශ කියලා අපිට චෛතසික 52 තුල හෝ සිත් 89 තුල හෝ පරමාර්ථ ධර්මයක් හඳුන්වා ගන්න හම්බුනේ නැහැ. කිලේශ කියන්නේ අකුසල ස්වභාවයක්. එතකොට අන්නේ අකුසල ස්වභාවය පරමාර්ථ වශයෙන් විද්‍යාමාන වෙන්නේ කොහොමද කියලා මේක ඉදිරිපත් කරපු ආකාරයේ වස්තු ස්වරූපයෙන් මෙතන විස්තර කරලා දුන්න. වස්තුවක් කියලා කියන්නේ තව එකකට උපදින්නට එහෙම නැත්නම් ඒ ස්වභාවය ඇති වෙන්නට උපකාර වෙන ස්වභාවයක්. එවැනි ස්වභාවයෙන් තමයි කිලේශ විස්තර කළේ. ඒක අට කතා කාණ්ඩයේදී කොහොමද විස්තර වුනේ? දස කිලේශ වස්තුනි කියලා අර ටිකම කියලා ඊළඟට ඒක විස්තර කරලා දෙන්නේ ලෝභෝ අට්ඨසු ලෝභ සහගතේසු චිත්තුප්පාදේසු උපජ්ජති ආදී වශයෙන් දෝසෝ ද්විසු දෝමනස්ස සහගතේසු චිත්තුප්පාදේසු උපජ්ජති කියලා මුළු චිත්තෝත්පාදේම අරගෙන තමයි අට කතාව ඒකට ඉදිරිපත් කරලා දෙන්නේ මේ කියන අකුසල ස්වરૂපය විස්තර කරන්නට. ඒ අනුව අපි කෙටි පිළිතුරක් දුන්නට කිලේශය කියන්නේ මොකද්ද? ලෝභය කියලා එක කිලේශයක් හඳුන්වලා දුන්නට
සැබෑවටම එතන විද්‍යාමාන ස්වરૂපයේ ඇවිල්ලා ලෝභ සහගත අපි හිතමුකෝ ලෝභය ගැන කතා කරනවා නම් ලෝභ සහගත චිත්තුප්පාදයම මේ කියන මත් වෙන ස්වභාවයෙන් අපිව මත් කරලා අරගන්නවා. ඒ කියන්නේ එම ලෝභ සහගත චිත්තුප්පාදය පාදයේ තියෙන අපි ගම්මුකෝ පස්ස එකග්ගතා වේදනා ආදී වෙනත් චෛතසිකයක් වුණත් ඒ හැමෝමත් යෙදිලා තියෙන්නේ අපිව මත් කරලා අරගන්න අර්ථයෙන්මයි. ඒ නිසායි මෙතන චිත්තුප්පාදයම ඉදිරිපත් කරමින් මේ කියන අකුසල ස්වභාවය විස්තර කළේ. මේ ආදී වශයෙන් මේ නික්කේප කාණ්ඩය සහ අත්කතා කාණ්ඩයේ ඉදිරිපත් කිරීම අපිට විශේෂ කොට දක්වන්නට පුළුවන් විභාගයකදී එහෙම මේ වගේ කොටස් මම හිතනවා බොහෝ වැදගත් වේවි කියලා. ඊළඟට අපි තව පැත්තක් බලමු. ඒ භූමින් විස්තර කිරීම. පිට්ටි දුකයේ කාමාවචර දුකේ විස්තර වෙන තැන බලන්න. ප්‍රථමේ ධම්මා කාමාවචර. හෙට්ටතෝ අවීචී නිරයන් පරියන්තං කරිත්වා උපරිතෝ පරිනිම්මිත වසවත්ති දේවේ අන්තෝ කරිත්වා යං ඒතස්මින් අන්තරේ එත්තාවචරා එත්ත පරියාපන්නා කන්දා ධාතු ආයතන රූපා වේදනා සංඥා සංකාරා විඥානං ඉමේ ධම්මා කාමාවචරා. අර බලන්න කාමාවචර කියන ස්වરૂපය හැම පැත්තකින්ම ආවරණය කරලා පෙන්නලා දුන්නා මෙන්න මේකයි කාමාවචරයි කියන්නේ කියලා. අය ඊට පිටින් තවත් කාමාවචර ස්වභාවයක් ඉතුරු වෙන්නට නොහැකි වන පරිද්දෙන් බොහොම දක්ෂ විදිහට ඒක ඉදිරිපත් කරලා පෙන්නවා වෙන්න කාමාවචරයේ මෙහෙමයි කියලා. එතනදී ඒක කොහොමද කිව්වේ? හෙට්ටතෝ අවීචී නිරයන්. යටින් අවීචී නිරය සීමා කොට පවතින. ඒ කියන්නේ එතනින් එහාට තව ඒව නැහැනේ. හරි අටමහා නිරකේ යටින්ම තියෙන්නේ අවීචී නරකය. අන්න එතන ඉඳලම මතු භාගයෙන් ඒ කියන්නේ උඩ කොටසෙන් පරිනිම්මිත වසවර්ති දෙවියන් ඇතුළු කොට. ඒ කියන්නේ එතන භවග්‍රයනේ. එතෙන්ට එනකම්ම පරිනිම්මිත වසවර්තිය කිව්වේ දිව්‍ය ලෝක 6 උඩම. දිව්‍ය ලෝක 6න් අන්තිම එක. සෝරි භවග්‍රයනේ මේක තමයි. එතනින් අන්තිම එක වෙනකම්. හරි? ඒ කොටස් දෙක අතරේ තියෙන සියලුම ධර්ම මොනවද ඒ ධර්ම? ස්කන්ධ වශයෙන්, ධාතු වශයෙන්, ආයතන වශයෙන්, රූප වේදනා සංඥා සංකාර වශයෙන් මොනවා හරි ආකාරයකට පවත්නා ධර්මයක් වේද අන්නේ ටික කාමාවචරයි කියලා පෙන්වනවා. ඊළඟට ඉතින් ඔකද නික්කේප කාණ්ඩේ දුකේ විස්තර වෙන තැන තවත් ඔක පැහැදිලි වෙනවා ඊළඟ පදයට ගියා නම් කතමේ ධම්මන්න කාමාවචරා කියන තැන රූපාවචර අරූපාවචර අපරියාපන්නයි මේ ධම්මා න කාමාවචරා කියලා තවත් ඒක සංක්ෂිප්ත කරලා පැහැදිලි කරලා පෙන්වුවා. දැන් මේ අනුව අපිට පේනවා දැන් අපි හිතමුකෝ චක්කු ප්‍රසාදය එහෙම නැත්නම් චක්කායතනය රූපාවචර භූමියේ තිබුණත් ඒක කාමාවචර ධර්මයක් විදිහට ක්‍රියා කරනවායි කියන එක මේ අනුව අපිට පැහැදිලි. අන්න ඒ විදිහට මේ විස්තර කිරීම ඉතා පැහැදිලිව කරන එකක් මුළු බුද්ධ දේශනාව පුරා මේක තියෙන වගේ ඇත්ත. නමුත් මේ නික්කේප කාණ්ඩයේ විශේෂයෙන් අපිට හඳුන්වන්නේ මේ වගේ තැන් අපිට උපුටා දක්වන්නට පුළුවන්. එතනදී ඒක පැහැදිලිනේ. එතනදී කොහොමද කාමාවචර කියලා විස්තර කළේ කියලා ඒ වචනාර්ථ ටික එක පැහැදිලි ඒක හරි. ඊළඟට නික්කේප කාණ්ඩයේ තියෙන තවත් විශේෂයක් තමයි දැන් ධම්මසංගණයට ඇතුළත් කරලා තියෙනවා සුත්තන්ත මාතිකා පද 42ක්. මාතිකා 42ක් තියෙනවා පද හැටියට 84ක් එනවා. ඒක අපිට දකින්නට හම්බ වෙන්නේ සූත්‍ර පිටකයේ ඒක තියෙනවනේ අංගුත්තර නිකායේ එතකොට දීඝ නිකායේ සංගීත සූත්‍රයේ සහ තවත් සූත්‍රයක ඒ ආදි වශයෙන් ඒවා අපිට දකින්න හම්බ වෙනවා. නමුත් අභිධර්ම පිටකයේ තුල මේ කොටස විස්තර වෙන්නේ නික්කේප කාණ්ඩය තුලදී පමණයි. අට කතා කාණ්ඩය තුලදී අර්ථ දැක්වීමක් හෝ එතකොට ධම්මසංගණියේ වෙනත් කොටස් වල දැන් චිත්තුප්පාද කාණ්ඩේ හරි රූප කාණ්ඩේ හරි ඒවට මුල් තැනක් දීලා කතා කරලා නැහැ. එහෙමනම් නික්කේප කාණ්ඩය තුල විතරයි ඔයා ඒ කියන විදිහට තියෙන සුත්තන්ත මාතිකා ටික යම් ආකාරයකට හෝ ඉදිරිපත් කරලා ආභිධම්මිකයන්ට පහසුවක් සලසලා තියෙන්නේ. ඒකත් නික්කේප කාණ්ඩේ
විශේෂයක්. මොකද අභිධර්ම පිටකය විතරක් යන ආවිධම්මිකයන්ට ධම්මසංගණී ප්‍රකරණයේ තුල තියෙන නික්කේප කාණ්ඩය තුලදී විතරයි ඒ කියන සුත්තන්ත මාතිකා ටික. අනිකුත් ප්‍රකරණ ධර්ම 6 තුලම ඒත් නැහැ. කොහෙදිවත් ඒවා ආයේ නැවත කතා වෙන්නේ නැහැ. කතා වුණොත් කතා වෙලා තියෙන්නේ අභිධර්ම ණය ක්‍රමයේ යටතේ වෙන කාරණයක් හැටියට විනා අර සූත්‍ර පිටකයේ තියෙන දහම් පදයක් හැටියට නෙමෙයි. මේ ආදී වශයෙන් තමයි මේ නික්කේප කාණ්ඩයේ විශේෂ ස්වභාවයන් අපිට හඳුන්වන්නට පුළුවන්. ඒක විශේෂයෙන් මම මේ ස්ලයිඩ්ස් ටික මේ විදිහටම හැදුවේ විභාගයකට ඉදිරිපත් වෙන අය ඉන්නවා නම් ඔවුන් අරමුණු කරමින්. එහෙම නැත්නම් අර කියන කන්දතෝ චාපි මූලතෝ චාපි ආදි වශයෙන් හඳුන්වපු ණය ක්‍රමයේම තමයි මට මුළු තික දුක සියල්ලගේම දක්වමින් ඉදිරිපත් කරමින් යන්න වෙන්නේ මේ කියන නික්කේප කාණ්ඩය හරහා. ඉතින් ඒක රිපීට් කරන එක තේරුමක් නැහැ. ණය ක්‍රමයේ හරියට අල්ලගත්තා නම් ඒක ඕන තැනකට යොදා ගන්නට ඔබ දක්ෂ වෙන්නට ඕනේ. මේ තමයි මට ධම්මසංගණීය නික්කේප කාණ්ඩයේ විශේෂ තැන් කිහිපයක් හෝ උපුටා දක්වලා ඉදිරිපත් කරන්නට තියෙන හැකියාව. එතනින් පස්සේ අපි බැලුවොත් පරණ විභාග ප්‍රශ්න පත්‍ර කීපයක් අරගෙන බැලුවොත් මේ තියෙන්නේ ඒ සමහර විභාගවල ආපු තැන්. මගේ ළඟ ඇත්තටම තිබුණේ මේ පරණ ප්‍රශ්න පත්‍ර ටිකක් විතරයි. මොකද මෑත භාගයේ ප්‍රශ්න පත්‍ර මට අහුවෙලා තිබුණේ නැහැ. 2017 පළවෙනි ප්‍රශ්නේ හැටියට දීලා තිබිච්ච එකේ නික්කේප කාණ්ඩයේ අන්තර්ගතය පැහැදිලි කරන්න. දැන් ඒ වගේ ප්‍රශ්නයකට අපිට පුළුවන් ඔය දැන් අපි කතා කරපු කොටස් කිහිපයක් අරගෙන උදාහරණයක් හෝ දෙකක් සමගි ඒක විනාඩි 15කට ගැලපෙන පිළිතුරක් ලෙස ඉදිරිපත් කරගන්න පුළුවන් නම් සාර්ථකයි. මේ ප්‍රශ්නේ අමාරු නෑනේ. නික්කේප කාණ්ඩයේ අන්තර්ගතය පැහැදිලි කරන්න. අර ගාථාව එහෙම ලියලා එතකොට ඒකේ තියෙන කාරණාට මොනවද කියලා ලියලා ඒ කාරණා අටම ගැන හෝ එහෙම නැත්නම් එකක් දෙකක් ගැන හෝ කොහොමද ඒක යෙදුනේ කියලා අපිට ඉදිරිපත් කරගන්න පුළුවන් නම් ඒ ආදී කොට විනාඩි 15කට උත්තරයක් ගලප ගන්න පුළුවන්. එතකොට 2015 තුන්වෙනි ප්‍රශ්නේත් නික්කේප කාණ්ඩයේ ස්වභාවය විස්තර කරන්න. ඉතින් ස්වභාවය ඒ කිව්ව ආකාරයෙන්ම තමයි කැටි කරලා දක්වලා තියෙන ස්වභාවය. ඊළඟට ඒක විශේෂ ධර්මතාව ඕන නම් ඔක්කොම ලියන්න අපිට විනාඩි 15කදී බෑනේ. Tamanට මතක තියෙන එකක් දෙකක් ගලපලා විනාඩි 15කට උත්තරේ හරිය ගස්සා ගත්තා නම් ඒ විදිහට ඇති. මොකද නික්කේප කාණ්ඩයෙන් මෙතෙක් ගැඹුරුම ප්‍රශ්න අහලා තිබුණේ නැහැ. මුල් කාලවලදී නම් අහලා තිබුණෙම නැහැ නික්කේප කාණ්ඩයෙන්. නමුත් දැන් අනිවාර්යයෙන්ම අහනවා. මොකද අපිට මාතිකා ඉගෙන ගනිද්දී නික්කේප කාණ්ඩය සහ අට කතා කාණ්ඩය අතහැරලා මාතිකා ඉගෙන ගන්න බැරි නිසා. නික්කේප කාණ්ඩය තිබිය යුතුමයි. ඊට අමතරව අපි දැන් සාකච්ඡා කරපු කාරණා දිහා බැලුවාම අපිට පැහැදිලිව පේනවා නික්කේප කාණ්ඩය අපි ඉගෙන ගත යුතුමයි. ඊළඟට 2012 කරන් බලන්න. නික්කේප කාණ්ඩයේන දස කිලේශ වස්තුන් විස්තර කරන්න. එතකොට ඒකේ කෙලෙස් වස්තු 10 විස්තර කරලා ඒක මෙතන අහන්නේ හැබැයි නික්කේප කාණ්ඩයේන කෙලෙස් වස්තු. ඒතර අට කතා කාණ්ඩයේ අර්ථ දැක්වීම වලට යන්න අවශ්‍ය නැහැ. නික්කේප කාණ්ඩයේ කොහොමද ඒක විස්තර කළේ කියලා කෙලෙස් 10 සාරාංශ වශයෙන් එක ඡේදයක දීලා ඊට පස්සේ එක එකක් විස්තර කරන හැටි. ඉතින් එතනදී දැන් ඇත්තටම එක්ක පාලි ස්වභාවයෙන් හෝ එහෙම නැත්නම් අඩු ගන්න සිංහල ස්වභාවයෙන් හෝ යම් කිසි ඡේද කීපයක් අපිට විභාගයට යනවා නම් පාඩම් තියෙන්නට ඕනේ. එහෙම වුණොත් වැදගත්. මුළු ඡේදයේ පාඩම් නැත්තම් විභාගයට මේක විභාගය කියන ආර්ට් එකක් නේ. එතනදී කරන්න පුළුවන් මේ ඡේදයේ තියෙන පළවෙනි වචන දෙක තුන ලියලා ආදී වශයෙන් කියලා අරගෙන ඊට පස්සේ තමන්ගේ සිංහල ටික දාන්න. හරි? ඒ ආකාරයට පොඩි සම්‍යක් ප්‍රයෝගිතින් තම තමන් දැනගන්න ඕනේ ඒක මේ විදිහට යොදලා විභාගයෙන් සමත් වෙන විදිහ. මොකද අවුරුද්දක අපි ඉගෙන ගත්තා එක විනාඩි 15කට ලියන්න බෑනේ. පැයකට ඉවර කරගන්න බෑනේ. එතකොට හැබැයි තමන් ප්‍රශ්නෙට අනුරූපව තමන් පිළිතුර ගලපන්න දක්ෂ වෙන්න ඕනේ. පිළිතුරු බලන එක්කෙනාට තේරෙන්න ඕනේ මෙයා මේ ප්‍රශ්නේ සම්බන්ධව නිපුණත්වයක් තියෙනවා කියන එක දැනෙන විදිහට පිළිතුර ගලපලා ලියන්නට ඕනේ. ඊළඟට 2011 බලන්න නික්කේප කාණ්ඩයේ පහත පාඨ පැහැදිලි කරන්න. අන්න බලන්න අර මම සාකච්ඡා කරපු පාඩය ඒ ආකාරයෙන්ම දීලා තියෙනවා. තයෝ කුසල හේතු, තයෝ අකුසල හේතු, තයෝ අව්‍යාකත හේතු, නව කාමාවචර හේතු, ච රූපාවචර හේතු, ච අරූපාවචර හේතු, ච අපරියාපන්න හේතු ආදී වශයෙන් ඡේදය දීලා අපිට උත්තර අහන එක නම් මට නම් ලේසි.
මොකද එතකොට අර කටපාඩම නොතිබුණත් මේ ඡේදය දැක්ක ගමන් මට මේක විස්තර කරගන්න පුළුවන්. ඒ ගැන අවුලක් නැහැ. හැබැයි මේ ඡේදය පාලියෙන් ලියන්න කිව්වොත් එහෙම සමහර වෙලාවට මට පැටලෙන්න පුළුවන්. ඒක තිබුණේ කොහොමද කියලා ඔන්න විභාගේ තියෙන අර හීට් එකත් එක්ක පොඩ්ඩක් ඕනනම් පැටලෙන්න ඉඩ තියෙනවා. ඒ අනුව ඡේදයක් දීලා ඒකට අනුරූපව කොහොමද ඒක විස්තර කරන්න කිව්වොත් නම් ලේසියි. හරි? මේ විදිහට තමයි පසුගිය විභාග ප්‍රශ්න පත්‍ර ගැලපිලා තිබුණේ. මේ අලුතෙන් පසුගිය වතාවල එහෙම තිබිච්ච ප්‍රශ්න මොන හරි ඔයගොල්ලෝ තේ තියෙනවා නම් මතකද මොනවද තිබුණේ කියලා? මෙතන විභාග කරන අය ඉන්නවා නම් කෙනෙක් ගාව තියෙනවා නම් එකක් ඉදිරිපත් කරන්න බලන්න. නැතුවත් ඇති සමහර විට මම දන්නේ නැහැ. එහෙම තිබුණොත් මේ සාකච්ඡා කරපු කරුණු ටික හොඳටම ඇති එවැනි විපිරිතුරක් ගලප ගන්න. එහෙමනම් මේ විදිහට තමයි මට මේ පාඩම අවසන් කරන්න තියෙන්නේ. මොකද මේක මම ඉතින් නැවත මේ ටික කරලා තියෙන නිසා නැවත ටික කරන්න අවශ්‍ය නැහැ. නික්කේප කාණ්ඩය සම්බන්ධයෙන් මේ සාකච්ඡා කරපු කරුණු ටික ප්‍රමාණවත් කියලා මා හිතනවා. ඉතින් එහාට මොනවා හරි සාකච්ඡා කරන්න දෙයක් තියෙනවා නම් අපිට කාල වේලා තියෙනවා සාකච්ඡා කරන්න. කාට හරි ප්‍රශ්නයක් හෝ අදහසක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න පුළුවන්. හොඳයි මේ ටිකේ විභාග තියෙන නිසා මම හිතනවා ගොඩක් දෙනෙක් පාඩම් කරනවත් ඇති. සමහර අය විභාග ඉදිරිපත් වෙන්නේ නෑ වගේත් මට පේනවා. මම නම් කියන්නේ විභාග වලට ඉදිරිපත් වෙන්න කියලා. සමාවෙන් මේ 2012 අහපු ප්‍රශ්නයට නික්කේප කාණ්ඩයේ එන දසකිලේශ වස්තුන් විස්තර කරන්න කිව්වොත් එතන ඇත්තටම නම් කිරීම වශයෙන් පමණක්ම ප්‍රමාණවත් වෙන්නේ නැහැ නේ. ඒ ගැන විස්තරයක් කරන්න වෙනවානේ. ඔව්. මොකද දැන් මෙතන ඡේද 1235 ඉඳලා 1244 වෙනකන් එතන තියෙන ඡේද 10 මේ එක එක කිලේශ වස්තු විස්තර වෙනවා. අපි ගත්තොත් 1035 ආරම්භ එතනදී තියෙනවනේ කතමේ දම් 1235 නේද? ඔව් එතන තියෙන තත්ත කතමෝ ලෝභෝ නේ. තත්ත කතමෝ ලෝභෝ කියලා අර ලෝභය හඳුන්වන හැබැයි දැන් එතන ලෝභය දීර්ඝව හඳුන්වලා තියෙනවා. අර අකුසලයට පිටියෙන් හඳුන්වපු ලෝභය නෙමෙයි. ඉතින් මේ ඡේදය තනිකර කටපාඩම් කරලා ලියන්න අපිට බෑ. ඒ වෙලාවේදී ඉතින් දැන් මෙතන බලන්න මේ ඔබතුමාගේ කටහඬ පොඩ්ඩක් ඇහෙන්නේ නැතුව ගියා. දැන් ඇහෙනවනේ? ඔව් දැන් ඇහෙනවා. හරි. දැන් මෙතන මේකේ තියෙන්නේ තත්තකතමෝ ලෝභෝ යෝ රාගෝ සරාගෝ අනුනයෝ අනුරෝධෝ නන්දි නන්දි රාගෝ චිත්තස්ස සරාගෝ මේ ආදී වශයෙන් මෙතන මේ අතිවිශාල වචන සමූහයකින් තමයි විස්තර කරලා අවසානයේදී ඉඳන් කියනවා අවිජ්ජා ලෝභෝ අකුසල මූලං අයං උච්චති ලෝභෝ. ඉතින් මේ ඔක්කොම පාඩම් කරලා අපිට විභාගෙට ලියනවා කියන එක සිද්ධ වෙන්නේ නෑනේ. ඒ නිසාවෙන් මොකද අපි ලියන්නේ භාණක විභාගෙත් නෙමෙයිනේ. ඒ නිසාවෙන් මේ වාගේ තැනකදී කරන්න පුළුවන් දේ තමයි මේ දස කිලේශ වස්තුන් හඳුන්වන තැන ලෝභය හඳුන්වා දී ඇත්තේ කියලා ලියලා අර මේ ඡේද පටන් ගන්න මුල වචන 3-4ක් කොහොම මතක තියෙනවා. ඊට හරි එහෙම නැත්නම් සිංහලෙන් ලියනවා නම් යම් රාගයක් බලවත් රාගයක් ආදී කොට විස්තර වූ පරිදි එහි දක්වා ඇත්තේ ලෝභය ලෙසින් පොදුවේ හඳුන්වා දී ඇති ලෝභ ස්වභාවයමයි ඇලෙන අරමුණෙහි ඇලෙන ස්වභාවයමයි ආදී මොකක් හරි අන්නේ විදිහට ඉතින් වචන ගලපලා ඒ තැනට සුදුසු ආකාරයට පිළිතුර සකසා ගන්නට ඕනේ. ඊළඟට දෝෂෝ කියලා කිව්වොත් මේ 2236 ඒක සඳහන් වෙනවා. එතනදිත් අර කියන විදිහට දැන් බලන්නකො එතන විස්තර කරලා තියෙන්නේ අර ආඝාත සූත්‍රයේ දස ආඝාත වස්තු ගැන විස්තරයක් නේ තියෙන්නේ. එතකොට ඒ වගේ එකක් ඉතින් පොඩි මතකයක් තියෙන්නට ඕනේ මෙහෙම තියෙනවා කියන. එතකොට දැන් ඔයගලන්ට මතක් වුණා නම් දස ආඝාත කියන වචනේ මතක් වුණා නම් ඒ දස ආඝාතය ඔයගලන්ට මතකයිනේ. හරිනේ. එතකොට ඒ වගේ එකක් පොඩ්ඩක් ලියලා මේ ආදී වශයෙන් අනිකු අඩුතරමින් දෙකක් තුනක් හරි ওই විදිහට ගලපගෙන ඊට පස්සේ බැරිම නම් ලියන්න ඉතින් මේ ආදී ක්‍රමයෙන් නික්කේප කාණ්ඩය තුල ධර්මතාව විස්තර කර ඇත කියලා හරි ඒක අවසන් කරගන්න. මේ නමුත් කෙටි සටහනක් ඉතින් ඒ වගේ තැනකදී අවශ්‍ය වෙනවා. නම් 8-10 විතරක් ලිව්වට මුළු ලකුණු හම්බෙන්නේ නැහැ. මොකද දස කිලේශ වස්තු කියලා මේ ඡේද 10 ලියන්න නම් විනාඩි 15කට පෙර වෙයි අපිට මේ සෑහෙන දිගයි. හොඳයි බොහොම පිං ඒක අපිට මේ යම් කිසි අදහසක් එනවනේ ඒක ලියන්නේ කොහොමද කියලා. ඔව්. බොහොම පිං. පැහැදිලිවම ඉතින් ওই විශේෂ තේජ තියෙනවනේ දැන් ඔබාන මූල. හරිද මූල වාගේ ඒ වගේදී පොඩි අඩු වශයෙන් ඒක ඡේද පටන් ගන්න කොහොමද කියලා. මොකද දැන්
බොහෝ විට ඔයගොල්ලෝ බැලුවොත් අකුසල සිතේ ලෝභය හඳුන්වන තැනත් මං හිතනවා මේ විදිහටම තමයි මේක පටන් අරන් ඇත්තේ. හැබැයි මේ තරම් දිගට දීලා නැතුව ඇති. නමුත් පටන් ගන්න ඇත්තේ ওই විදිහට කියලා මං හිතනවා. ඉතින් එතකොට අර ඒක පටන් ගන්න ක්‍රමයේ මතක තිබ්බනම් ඒව හැමතැනකටම අපිට යොදා ගන්න පුළුවන්. අනිත් එක විභාගයකට ලියනවා නම් මම සාමාන්‍යයෙන් දැකලා තියෙනවා පොඩි පාලි වචන දෙක තුනක් දාගන්න පුළුවන් නම් පොඩි ගැම්මක් තියෙනවා කියලා මම හිතනවා. බලන කෙනාටත් පොඩ්ඩක් අත වැඩිපුර ලකුණු වැටෙන්න ඉඩ තියෙනවා. අනිත් එක විශේෂයෙන් මතක තියාගන්න ඕනේ සුමංගල සභාවේ ප්‍රශ්න පත්‍ර බලන්නේ මම දන්නා තරමින් ස්වාමින් වහන්සේලා. ඉතින් එතකොට මේ පාලි වචන වලට යම්කිසි නැඹුරුවක් තියෙවි. හොඳයි මංගල මහත්මයා මේ පොඩි දහම් කරුණක් අහන්නම්. ඔව්. මුදුමාට මතක නම් දැන් උත්තර දෙන්න නැත්නම් පස්සේ උත්තර දෙන්න. දැන් මෙතන මේ තත්ත්කතමෝ ලෝභෝ කියන තැන ඔව්. පටන් ගන්නේ යෝ රාගෝ සරාගෝ කියලා හම් පටන්ගෙන පල්ලෙහාට ගිහිල්ලා කියනවා කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා, ඊට පස්සේ දිනවා රූප තණ්හා, අරූප තණ්හා, නිරෝධ තණ්හා ඔය ආදී වශයෙන් යනවා. ඒ කියන්නේ රූප තණ්හා, අරූප තණ්හා කියන ටිකත් යනවා. දැන් ප්‍රශ්නේ තියෙන්නේ භව තණ්හාවත් ඊට පස්සේ භව රාගයත් කියන දෙකම යම් කිසි ගැළපීමක් තියෙනවා දෙකම එකයිද නැත්නම් අපිට මෙහෙම දැන් රූප රාග කියන තැන රූප රාගයයි භව තණ්හාවයි ඒ පැත්තේ යම් කිසි සම්බන්ධයක් තියෙනවද කියන එක කොහොමද අපි තේරුම් ගන්නේ මංගල මහත්තයා? ඒක මම කියවලා තියෙන පොත්පත් එක්ක මෙහෙමයි. දැන් අපි කාම භවයේ ඉඳගෙන රාගය සහ ලෝභය හැඳින්නුවොත් රාගය කියන ස්වභාවය අපි හඳුන්වලා දීලා තියෙනවා අර මොනවද මේ අනුස්සය පරිඋත්ථාන මට්ටමට එන ස්වභාවයේදී ඒක රාග හැටියට දක්වලා තියෙන තැන් මම බොහෝ විට කියවලා තියෙනවා. ලෝභය කියන එක අර අරමුණ තදින් අරගන්න ඇලෙන ස්වභාවය. ඒ කියන්නේ හදිසියේ අරමුණ කැඩුනොත් නැති වුනොත් මැරුණොත් මට නිකන් දුකයි මට නිකන් මම අකමැතියි. අන්න එවැනි ස්වභාවයක් තමයි ලෝභයට තියෙන්නේ. හරි? රාගය කියලා ගත්තොත් අර ඒක පොඩ්ඩක් මේ මොනවද ඒකට කියන්නේ පරිඋත්ථාන වෙලා එන ඇවිල්ලා තියෙන අවස්ථාව විස්තර කිරීමේදී රාගය කියන වචනේ තමයි දාලා තියෙන්නේ. එතනදී අපි ලෝභය කියලා අරගෙන නැහැ. හරි? ඒක තමයි කාම ලෝකයේදී අපි ඕක විස්තර කළොත් අපිට ගන්න වෙන්නේ අර මොනවද මේ අපි අර තම දන්සි සහ තමෝන්නොදෝ කියන වචන දෙක විස්තර කළා වගේ අඳුර නසනාර්ථයයි අකුසල් මොනවද කරන අර්ථයයි වලට වචන දෙක දැම්මා වගේ රාගය සහ ලෝභය කියන එක මේ විදිහට අපිට ගලප ගන්න පුළුවන් එතනදී කාම ලෝකයේදී. හැබැයි දැන් ඕක රූප රාග අරූප රාග කියන යෙදිලා තියෙන තැනදී එතනදී එන ලෝභයයි කාම ලෝකයේ තියෙන කාම රාගයයි අරගෙන කතා කළොත් එතනදී කතා කරන්නේ අර පරිඋත්ථානයක් ගැනම නෙමෙයි පවතින අකුසල මූල ස්වභාවය ගැන. එතනදී කාම රාගය කියලා අපි හඳුන්වන්නේ කාම වස්තුන් කෙරෙහි රූප ශබ්ද ගන්ධ රස පොට්ටබ්බ කියන කාම වස්තුන් කෙරෙහි රළු මට්ටමෙන්ම අපි දරන ඒව පරියාපන්න කොට පවත්වමින් රළු මට්ටමෙන්ම පවතින ස්වභාවය එතනදී කාම රාගය කියලා හැඳින්වුවා. නමුත් ඒ කාම ලෝකයේදීම අපිට භව රාගය නැතුව නෙමෙයි. අපි මේ භවයේ ජීවත් වෙන්න කැමතියි. ඒ භවයට කැමතියි. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ ඒ කාම ලෝකයේදී අපි සතුව තියෙන භව රාගය වහගෙන ඊට උඩින් කාම රාගය පැතිරිලා තියෙනවා. ඒ නිසා අපිට පළමුව පේන්නේ කාම රාගය. නමුත් ධානා මට්ටමටපත් වෙච්ච එක්කෙනාට කාම රාගය ප්‍රහාණයිනේ විවිච්ඡේව කාමේහි විවිච්ඡේව අකුසලේහි ධම්මේහි එහෙම යන්නේ. එතකොට එයා කාමයේ ප්‍රහාණය කරලා ඒ தത്വයටපත් වෙච්ච හේතුවෙන් අන්න එයාට එතකොට අවස්ථාව ලැබෙනවා අර මෙතෙක් සංගවිලා තිබිච්ච රූප භව රාගයට ඉදිරිපත් වෙන්න අවස්ථාව ලැබිලා තියෙනවා. එතකොට එතනදී මොකද වෙන්නේ? එයාට ඇලෙන්න කාම වස්තු එහි නැහැ. මොකද එයා කාමයේ දුර්වලල ගිය නිසා. නමුත් එයාට එතන ඇලෙන්න ධානය තියෙනවා. එහෙමනම් එතනදී ධානයේ එයා ඇලෙනවා. අන්න ඒකට එතනදී ඒ භව රාගය කියලා කිව්වා. මොකද ධානයේම තමයි එතනදී භවය වෙන්නේ. භවයේම තමයි ධානය වෙන්නේ. ඒ ආදි වශයෙන් ඒක සාකච්ඡා වෙනකොට
එතන තියෙන ධානයේට ඒකම හොඳයි ඒක කැමති කියන අදහස එතනදී පවතින නිසා ඒක භව රාගය වෙනවා. එතකොට ඒක රූප රාග මට්ටමින් හෝ අරූප රාග මට්ටමින් වෙන්න පුළුවන්. ඒ දෙතනදිම ධානයේට යෙදෙන ඇලීම ඒ ආකාරයෙන් විස්තර කළා හැටියට තමයි මම තේරුම් අරන් තියෙන්නේ මගේ දැනුම. ඔව් එතකොට මේ භව රාගය කියන එකයි භව තණ්හාව කියන එකයි දෙකම එකයිද? මට තේරෙන විදිහට නම් එකයි. මොකද භව රාගය කියන එක දැන් භව තණ්හාව භව රාගය. ඒක දැන් කාම මේ ධාන රූප ලෝකයේදී අපිට ඔය වචන දෙක එක තැන ඉදිච්ච තැනක් නෑ නේද? කාම ලෝකයේදී යෙදෙනවා. නමුත් රූප ලෝකයේදී ඔය වචන දෙක එකට යෙදිලා කතා කරපු තැනක් නෑ නේද? මට මතක නම් එන්නේ නෑ එහෙම තිබුණද කියලා. ඔව් ඒක පොඩ්ඩක් හොයලා බලන්න ඕනේ. ඒක මතකයක් නෑ. එහෙම ඔව්. ඔව්. මොකද අර මං හිතන්නේ මේ විභංගයේ ඔය විභංගයේද සත්‍ය විභංගයේද කොහෙද ඔය මේ අපි සමුදය සත්‍ය බලන කාම තණ්හා භව තණ්හා විභව තණ්හා කියනකොට මේ ඒ භව තණ්හා කියන එකට අර්ථ දක්වන්නේ රූපාරූප වලට තියෙන තණ්හාවද කියලා වගේ මතකයක් තියෙනවා. ඒක පොඩ්ඩක්. ඔව් එතනදී නම් ඇත්තටම සූත්‍ර පිටකානුසාරයෙන් ඒක විස්තර කරන්නේ ඒ ආකාරයට තමයි. ඊළඟට ගොඩක් ස්වාමීන් වහන්සේලා පවා මම දැකලා තියෙනවා ඔක විස්තර කරගන්න ගිහිල්ලා පොඩ්ඩක් පැටලෙනවා සහ මගහැරලා යනවා. අපි ප්‍රශ්නයක් ඇහුවා වුණත් එතකොට උත්තර දෙන්නේ ආසාස්තු දෘෂ්ටි සහගත දේ මෙහෙමයි උච්ඡේද දෘෂ්ටි සහගත දේ මෙතනයි කියලා ලෙස්සලා යනවා. ඒක විස්තර කරගන්න පොඩ්ඩක් අමාරුයි. ඉතින් ඒ සඳහා අර අභිධර්ම නායක ක්‍රමයේ තුලදී මේ කෙලස් ගැන දීලා තියෙන ඒවත් එක්ක බලපුවාම නම් යම්කිසි අදහසක් අර හරිට වඩා අපිට ලබා ගන්න පුළුවන්. ඒ අනුව තමයි මමත් ඔක පසු කාලයකදී චුට්ටක් හරි දැනගත්ත. හරියට දැනගත්ත නෙමෙයි. චුට්ටක් හරි ඒක මෙහිමයි කියන ඔය අදහස හොයාගත්තේ. ඊට අමතරව තව උතෙන්ට එක ක්ලූ එකක් අපිට ගන්න පුළුවන්. අර සක්කාය දිට්ඨි 20 ආකාරයේ 10 පාරක් විතර කියවනකොට අර මේ අට කතාවේ අන්න චූටි අදහසක් හිතට එනවා මේ ඒ කියන්නේ මේ 20 ආකාරය එකිනෙකින් වෙනස් වෙන්නේ කොහොමද? ඒක 20 ආකාරයකට බෙදෙන්නෙත් කොහොමද? ආදි වශයෙන් එතන පොඩි හැඟීමක් එනවා. අන්න ඒක ඒ අදහස හිතේ තියාගෙන ඔය කියන මොනවද භව තණ්හා විභව තණ්හා ඇනලයිස් කරන්න යනකොට අන්න තේරෙන්න ගන්නවා චුට්ටක් මෙහිමයි කියලා. එසේ නොවන්නට ඒක ටිකක් අමාරුයි වැඩි. බොහොම පිං ඇත්තට මේ හරිම සූක්ෂම තැන් අපිට මේ ඔය ටික සුද්ධ කරගන්නවා නම් ඇත්තටම අභිධර්මයෙන්ම තමයි පැහැදිලිවම ගන්න ඕනේ කියන එක තමයි තේරෙන්නේ නේද? ඔව් ඔව් ඔව්. හොඳයි බොහොම පිං මංගල මහත්මයා. තව කාට තෙරුවන් සරණයි ප්‍රශ්න තියෙනවා? තෙරුවන් සරණයි ජයන්ත මහත්තයා. මේ පුළුවන් නම් අර කශ්‍යප කොත්මලේ කශ්‍යප ස්වාමීන් වහන්සේගේ දේශනාවක් තිබුණා ඔය භව තණ්හා විභව තණ්හා ගැන මේ ඊයේ පෙරේදා. YouTube එකේ මම හිතන්නේ තියෙනවා. පොඩ්ඩක් ඒක බොහොම පිං. අපි බලමු පෙලෙත් කොහොමද තියෙන්නේ කියලාත් බලමු. හොඳයි තව කාට හරි අද මේක හොඳ අවස්ථාවක් කරගන්න අද වැඩි දිනෙක සම්බන්ධ වෙන්නේ නැති නිසා ප්‍රශ්න අහලා තවදුරටත් කරුණු පැහැදිලි කරගන්න අවස්ථාවක් තියෙනවා. තෙරුවන් සරණයි. විශේෂයෙන් අභිධර්මයේ ඉගෙන ගන්නවා නම් ප්‍රශ්න අහන්නම ඕනේ. ඕගොල්ලෝ ප්‍රශ්න අහන්න නැතුව ඉන්නේ ප්‍රශ්න නැතුව නෙමෙයි. මේ වෙන කාරණා නිසා වෙන්න පුළුවන්. නමුත් මම දකින්නේ අභිධර්මයේ කියන එක ප්‍රශ්න තියෙන තැනක්. ප්‍රශ්න ඇසිය යුතු තැනක්. ප්‍රශ්න අහලම විසඳගත යුතු තැනක්. ඉතින් ඒ නිසාවෙන් ඉතින් ප්‍රශ්න හොයාගන්න, අහන්න, සාකච්ඡා කරන්න, හිතන්න. මොකද මේක තමන්ම අවබෝධ කරගත්තු ධර්මයක් නේ. අනිත් අයට තව කෙනෙක්ව නිවන් දක්වන්න බෑනේ. පදනමක් කියලා දෙන්න පුළුවන්. ඒ පදනම අනුව තමන්ම ඉතින් හිතලා හොයාගන්න ඕනේ. දැන් අපි මේ විස්තර කළ පමණින් ඒ අදා බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්ම කරුණ ඒ ආකාරයෙන්ම තව කෙනෙකුට වැටහුණා නෙමෙයිනේ. අපි දැන් මම සාකච්ඡාවට ඉදිරිපත් වුණාට මම වුණත් මේ ධර්මතා නිවැරදිව හරියටම වටහාගෙන නෙමෙයිනේ කතා කරන්නේ. අපිත් තාම පුතග්ජනනේ. ඉතින් ඒ නිසා හැකියතාක් ප්‍රශ්නම ගොනු කරන්න අහන්න අදාළ සුදුසු පුද්ගලයන් සමග සාකච්ඡා කරන්න. ඒ දේ යන්න ඕනේ. සුතා දතා වචතා පරිචිතා ආදී වශයෙන් උත්තර තවත් මොකද සූත්‍රයක ඔක තිබ්බනේ ලස්සනට. හොඳයි එහෙම විශේෂ ප්‍රශ්න නැතිනම් අපි අද දවසේ සාකච්ඡාව මෙහෙම මෙතනින් අවසන් කරමු. කාලය තිබුණා වුණත්
හැමෝටම විභාග කරනවා නම් ඒ හැමෝටම මම ආශිර්වාද කරනවා. සාර්ථකව විභාගයට මුහුණ දෙන්න හැකියාව ලැබේවා. ඉගෙනගත්ත දහම් කරුණු ඒ වෙලාවට මතක් වේවා කියලා. එහෙමනම් අද දවසේ මේ කෙටි කාලය තුළ දහම් සාකච්ඡාවකට සම්බන්ධ වීමෙන් රැස් කරගත්තු සියලුම කුසලය අනුමෝදන් විය යුතු හැමතෙමත් සියලු අපි බැලුවොත් සියලු දෙවියන්ටත් මෙතෙක් අපේ ධර්මයේ රැකදුන් මහා සංඝරත්නයටත් ප ဋ ාණ ධම්ම සභාවේ සියලුම ස්වාමින් වහන්සේලාටත් ඔබ අප හැම වෙනුවෙන් මියගිය ඥාති වර්ගයාටත් ගුරුවර දෙමව්පියන්ටත් අපිට මේ ආකාරයට Zoom තාක්ෂණය ලැබලා දීලා විවිධාකාරයෙන් උපකාර කරපු පින්වත් සැමටමත් සියලු සත්වයන්ටත් අපේ කෙනෙකාටත් මේ කුසලය අමා මහ නිවන් පිණිසම උපනිශ්‍රේ වේවා හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සාදු සාදු සාදු. සාදු ගොඩාක් පිං සර් ඔබතුමාට සාදු. මංගල් මහත්මයා ඔබතුමාටත් ගොඩාක් පිං. ඇත්තටම අපි වෙනුවෙන් කාලය විඩංගු කළ මේ ආකාරයෙන් දහම් කරුණු මත කර දුන්නට ඒ වගේම ප ဋ ාණ ධර්ම සභාවේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ ඇතුළු සියලු දෙනාටම අපේ පූර්ණ කෘතඥතාවය මේ අවස්ථාවේදී පිරිනවනවා. හැමෝටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි. ගොඩාක් පිං මංගල මහත්තයා නැවත වාරයක් තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි මංගල මහත්තයා.